බලන්න ඔයාලා මේවා අඳුරනවද කියලා. තව මං ලංකාවේ අය අඳුරන ගහක් පෙන්නන්නම්. අර අර දැක්කද? අමයි මේ ලංකාව නෙවෙයි, මේ කොරියාව. පේනවනේ කොරියාව, කොරියාව. නෑ, මිරිස් පාති ගොඩාක් තිබුණා. ඒවා වැස්සට මිරිස් ඔක්කොම සවුත් වෙලා ගලවලා තියෙන්නේ. වම්බුඩු තියෙනවා. හැබැයි ලංකාවේ වම්බුඩු තරම් නම් මේවා රස නෑ චුට්ටක්වත්. බලන්න වැස්ස හින්දා මිදි ඔක්කොම සවුත්තු වෙලා. මේක ඇතුලේ තියෙනවා හොඳ මිදි. ඒ වුණාට මේ වැල සවුත්තු වෙලා තියෙන්නේ. ඔයාලට පේනවද අර? බෙහෙත් ගහන්න නැති හින්දා තමා ඔහොම වෙලා තියෙන්නේ. බලන්න ලස්සන ලිස් පාත්තියක් දැක්කම ආස හිතෙනවා. අර බලන්න. මේ කොරියාවේ වට්ටක්කා මාරම රසයි. කාලා බලන්නකෝ. ආයෙ කන්න හිතෙනවා. මං ලංකාවේදී නම් වට්ටක්ක කන්න ආස නෑ සාමාන්‍ය. නමුත් කොරියාවට ආවට පස්සේ වට්ටක්ක කන්න මාරම ආසයි. මොකද මෙහෙ වට්ටක්ක මාරම මාර රසයි. හරි කියන්න මේ කැරට් නේද කියලා ඔය. මයි මේ ලංකාව නෙමේ කොරියාව පේනවද? මාරම ආසයි දැක්කම. ලංකාවේදී නම් කරවිල කන්න ආස නෑ. කොරියාවට ආවට පස්සේ කරවිල හොය හොය කන්නේ. ඒක කොරියාව නෙමෙයි ඕනම රටක ඉන්න කෙනෙක් දන්නවා මං හිතන්නේ. පේනවද? රාබු හරි නෝකෝල් හරි තමා මේ වවලා තියෙන්නේ. දැක්කම ආසයි ළමයි. බලන්න මාර ලස්සනයි. ඇත්තටම කිව්වොත් මේ වවලා තියෙන්නේ මම නෙමෙයි. ඉන්දියාවේ කට්ටිය තමා වවලා තියෙන්නේ.